මිනිස්සුන්ට බලු වැඩ කරන්න හොඳ නෑ. හරිද? සාමාන්‍යයෙන් මිනිස්සෙක් සල්ලි හොයලා සල්ලි එකතු කරලා ඒ මිනිස්සයාගේ ආසාව සම්පූර්ණ කරගන්න ඕන, මේ වගේ බලු වැඩ කරන්න එපා. හරිද? අපේ කොල්ලෙක් මේ Free Fire account එකක් ගන්න සල්ලි දාලා. සල්ලි දැම්මට පස්සේ මචං ඌ මේ Free Fire account එක දීලා නෑ. හරිද? එතකොට මේ බ්ලොක් account එක දෙන්නම් කියලා account එක මචං මෙහෙමයි, මචං දුක් මහන්සි වෙලා ඉන්න බං කියනවා. දුක් මහන්සි වෙලා හම්බ කරපු සල්ලි මිනිස්සු. ඒ නිසා කට්ටියට එහෙම කරන්න එපා මචං. අහිංසක කොල්ලෙක් සල්ලි තමයි පූරා කෑවේ, කවදා හරි මචං මේවා ගෙවන්න වෙනවා. එතකොට සල්ලි දැම්මට පස්සේ මචං ඉන්ස්ටිටියුට් දැම්මට පස්සේ මූව බ්ලොක් කරලා account එක දීලා නෑ. බලු වැඩ කරන්න එපා. බලු වැඩ කරන්න පුරුදු වෙන්නත් එපා. සාමාන්‍යයෙන් මිනිස්සෙක් දුක් මහන්සි වෙලා කොහෙන් හරි සල්ලි ටිකක් හොයන උගේ ආසාව සම්පූර්ණ කරගන්න ගියපම උඹලා ඔය වගේ තිරසන් වැඩ කරපුවම ඒක අවුල. ඇත්තටම අවුල. විශ්වාසවන්තව වැඩක් කරගන්න ඕන. විශ්වාසවන්තව වැඩක් කරගන්න මේ අපේ කොල්ලෙක් ඉන්නවා. ඔයාට Free Fire account එකක් විශ්වාසවන්තව ගන්න ඕන නම් දැන්ම මේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. මැසේජ් එකක් දාලා මෙයාව කන්ටැක්ට් කරගන්න. හෙලෝ, මේ තමයි ඇඩ්මින් දනා. ඔයාලට විශ්වාසවන්තව Free Fire account එකක් ගන්න ඕන නම් කෙලින්ම මේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. 100%ක් විශ්වාසවන්තව වැඩේ කරගන්න ඕන නම් ඇඩ්මින් දනාට මැසේජ් එකක් දාලා ඔයාගේ account එක අදම අරගන්න.